හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් අදත් අපි වීකෙන්ඩ් එකේ අපි දන්නවා forex market close කරලා තියෙන්නේ. ඉතින් අපි volatility index market එකේ අපිට trade එකක් දෙකක් දාලා profit කරගන්න පුළුවන්. ඉතින් මම මේ අද උදේම පොඩ්ඩක් market එක බලලා මේ volatility 25 1 second index market එකේ මේ trade එකක් දැම්මේ $10ක trade එකක්. ඉතින් මිනිත්තු 10ක විතර binary option වලට අදාළව trade එකක් දැම්මේ. ඉතින් $10ක් දැම්මේ $9යි 752ක profit එකක් ඉතින් අපිට ලැබුණා. ඉතින් ඔයාලටත් පුළුවන් සෙනසුරාදා ඉරිදා කියලාත් trade නොකර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මේ volatility index market වල trade කරන්න පුළුවන්. අපිට සතියේ දවස් 7ෙම මේකේ trade කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ volatility index market වල ඉතින් ඔයාලත් try කරන්න. ඉතින් හරිම පහසුයි අපිට indicator system එකක් use කරලා හරි අපේ trading දැනුම use කරලා පොඩ්ඩක් market එක analyze කරලා trade එකක් දාන්න ඕනේ. ඉතින් අපේ channel එකෙනුත් අපි ඉදිරියට මේ දේවල් සම්බන්ධව ඉදිරියට කතා කරගෙන යනවා. ඉතින් මේ උදේ පාන්දර අපි මේ trade එකක් දැම්මේ. ඉතින් profit. ඉතින් market එක මොකක්ද කියන එක ප්‍රශ්නයක් නෑ. market එක currency market එකක්ද cryptocurrency market එකක්ද නැත්නම් volatility index market එකක්ද අපිට අපේ දැනුම හදාගන්න ඕනේ හරියට market එක analyze කරන්න market එකේ හරිම අවස්ථාවේදී නිවැරදිව trade එකක් place කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන මේ 50 moving average එක මෙතනින් මේ ලොකු red bar එකකින් bearish candle එකකින් break out වුණා. ඊට පස්සේ market එක මෙතන පොඩි retest එකක් දීලා market එක දැන් ගොඩක් පහළට ගමන් කරනවා. ඉතින් මම මෙතන තමයි ඇනලයිස් එක පොඩ්ඩක් බලුවේ. ඉතින් මම හිතන විදිහට මාකට් එක දැන් මෙතන 200 moving average එකෙත් මෙතන ළඟටම ඇවිල්ලා බොහෝ දුරට මාකට් එක මම ඩිසයිඩ් කරන විදිහට මේ ලෙවල් එකට වගේ ඇවිල්ලා පොඩි රීටෙස්ට් එකක් වගේ දීලා මම හිතන්නේ මේ ලෙවල් එක දක්වා වගේ එනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලා මේ දේවල් නිවැරදිව අවබෝධ කරගන්න. ඉතින් කිසිම අවස්ථාවක මේ ට්‍රේඩින් කියන දේ එක පාරට ඇඟට එන දෙයක් නෙමෙයි. ඔයාලා යම් කාලයක් මේක පුහුණු කරන්න ඕනේ. ඔයාලා ඒක එක්ස්පීරියන්ස් එක ලබන්න ඕනේ. වැදගත්ම දේ තමයි ඔයාලා නිවැරදි දැනුමක් එක්ක මේක කරන්න ඕන දෙයක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට ට්‍රේඩ් කරන්න. යම් කාලයක් මේකත් එක්ක වැඩ කරගෙන යනකොට ඔයාලට පුළුවන් හොඳ ඉන්ඩිකේටර් ටිකක් යූස් කරගෙන හරියට ට්‍රේඩ් එකක් නිවැරදි අවස්ථාවේදී ප්ලේස් කරලා ඕඩර් එකක් දෙකක් දාලා යම් මුදලක් ප්‍රොෆිට් කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් මේවට ඇවිල්ලා මොකද කරන්නේ? තමන්ගේ මුදල් නැති කරගන්නවා. ඉතින් ඒක ගැන හරිම කනගාටුයි. ඉතින් මම ඔයාලට කියන්නේ හැම වෙලාවකම හරියට දෙයක් ඉගෙනගෙන හරියට මේකේ එක්ස්පීරියන්ස් එක ලබාගෙන ඉතින් මේ විදිහට යම් මුදලක් ලාභයක් උපයන්න පුළුවන්. ඉතින් මේ විනාඩි 5 10 ට්‍රේඩ් එකට ඇත්තටම විනාඩි 5ක් 10ක් වුණාට මේක ලබා ගන්න, ඒ කියන්නේ මේක ඉගෙන ගන්න, මේක එක්ස්පීරියන්ස් එක ගන්න අපි වැය කරපු කාලය අවුරුද්දක් දෙකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඉතින් ඔබ සරලව හිතන්න අපිට දවසට මේ විදිහට ට්‍රේඩ් 3ක් විතර දාගත්තොත් මෙතන $9ක් කියන්නේ $10ක් කියමුකෝ. ඒතකොට $30ක් විතර ට්‍රේඩ් 3ක් දාලා අපිට $30ක වගේ මුදලක් උපයලා විත්ඩ්‍රෝ එකක් දාගන්න පුළුවන් නම් ඉතින් හරිම වැදගත් ඉතින් නේද? සාමාන්‍ය මම නම් සතිපතා වගේ තමා යම් මුදලක් account එකේ තියෙනවා නම් අපි ඒවා withdraw කරන්නේ. මම මේ binary option වලට අදාළව මේ trade කරන account කිහිපයක්ම තියෙනවා මගේ මේකේ account එකක්. එහෙම ලොකු මුදලක් දාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. binary option කරනකොට යම් පොඩි මුදලක් තියාගෙන ඒක profit කරගෙන යන්න පුළුවන්. අපිට forex trading වලදී නම් මොකද අපි pip වලට trade කරන නිසා යම් මුදලක් account එකේ තියෙන්න ඕනේ. ඉතින් අපි ඒව ගැනත් ඉස්සරහට කතා කරගෙන යමු. මම ඔයාලට කොහොමත් මේ ඉන්ඩිකේටර් සිස්ටම් ගැන පොඩ්ඩක් කතා කරනවා. මොකද ඉන්ඩිකේටර් වලින් කොහොමද හරියට නිවැරදිව අයිඩියා එකක් ගන්න කියලා ඒ දේවලුත් කතා කරන්න ඕනේ. ඉතින් volatility market ද forex market ද කියලා නෑ. අපි analyze part එක එකම ක්‍රමවේද තමා මොන market එක වුණත් ඉතින් ඔයාලා analyze part එක තමා හරියට ඉගෙන ගන්න ඕනේ. ඉතින් අද මේ වීඩියෝ එක මම මේ කෙටියෙන් නවත්තන්නම්. මොකුත් ලෙසන් වීඩියෝ එකක් විදිහට නෙමෙයි අරගෙන ආවේ. මට ඉතින් ඔයාලට මේක සම්බන්ධව පොඩ්ඩක්
මේ පෙන්වන්න. ඒ කියන්නේ මගේ මේ ප්‍රොෆිට් එක පෙන්වන්න අදහසකින් නෙමෙයි. ඉතින් මම ඔයාලට කියන්නේ ඔයාලට ඔයාලත් මේ වගේ තැනට මේ තත්ත්වයටපත් වෙන්න. ඉතින් ඒ සඳහා අවශ්‍ය දැනුම අපි අපේ මේ වීඩියෝස් channel මගින් අරගෙන එනවා. ඔයාලට පුළුවන් අපේ Amazon Hub YouTube channel එකේ වගේම Binary Hub එකේ අපි බොහෝ දුරට Amazon Hub YouTube channel එකේ forex trading වලට අදාළව දැනුම ඒ දේවල් ගැන කතා කරන්න. එතකොට Binary Hub කියන එකේ අපි binary trading වලට අදාළ ඒ දේවල් කතා කරගෙන යනවා. ඉතින් ඔයාලත් පොඩ්ඩක් මොටිවේට් කරන්න. ඔයාලටත් යම් අභිප්‍රේරණයක් ඇති වෙන්න තමයි මේ දේවල් ගැන චුට්ටක් කතා කරේ. ඉතින් අපි ඉදිරියට වීඩියෝ ලෙසන් මාලාවන්ගෙන් හමු වෙමු. ඉතින් බොහොමත්ම ස්තුතියි. ඉතින් ඔයාලත් try කරන්න මේ volatility index market වල ඔයාලට පුළුවන් පහළ මේ Deriv account එකක් create කරගන්න. ඊට අදාළ links මම පහලින් දාලා තියෙනවා. Deriv account එකක් create කරගෙන මේ විදිහට මේ volatility index market වල අපිට trade කරන්න පුළුවන්. සෙනසුරාදා ඉරිදා කියලාත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් හොඳයි බොහොමත්ම ස්තුතියි සියලු දෙනාටම එහෙනම් සුබ දවසක්.